वाला कोई बुक ऑनलाइन मांगे सप्लाई आइटम परचेसिंग का कमर से दुकान ने गेला। अब इसला में जीरो आइटम में बता पीवीसी ला प्रोडक्ट एंड सर्विस बता गोस अपन न्यू प्रोडक्ट ऐड करना। तो यदि आपकी इन्वेंट्री वैसा भी विशेष ला आइटम में आपकी दी एक टा हम परचेसिंग एसकेयू नंबर एक 002 कैटेगरी का मोटा वाशन दान बन कैटेगरी का दान ने हमारे ओपनिंग स्टॉक का दिए ना वा विस्सा सितंबर पहले इंदा बना डेट टेबल ना बोटर पाउड तुम्हारे मगे डिस्क्रिप्शन ने का सेल्स डिस्क्रिप्शन ने का मगे सेलिंग प्राइस से का हार से उसी पाई पाउड 400 ग्राम्स मगे परचेसिंग डिस्क्रिप्शन ने का मिल्क पाउडर 400 ग्राम और फर्स्ट का बना वा तुम जी है तबाह මම පර්චේස් කරන්න උතෙන් සප්ලයි කෙනෙක් ඇඩ් කරගන්නවා ප්‍රොඩක්ට් ඩිස්ට්‍රිබියුටර්ස් මම සේවෙන් ක්ලෝස් කරනවා දැන් මම කොහොමද බලමු අපි පර්චේසින් එකක් කරන්නේ සප්ලයි කෙනෙක්ගෙන් මම මෙතන ප්ලස් නිව් වද පිවිසිලා මෙතන රයිට් චෙක්ස් එකකස් මට පර්චේසින් කරන්න පුළුවන් මිල්ක් පවුඩර් මම මෙතනදී මිල්ක් පවුඩර් ඩිස්ට්‍රිබියුටර්ස් වගේම පර්චේසින් කරනවා චෙක් නම්බර් එක 452.880 කියන නම්බරේට मिल्क पाउडर ये लगेगा मैं देने ना वाव क्वांटिटी हम परचेसिंग करना वाव देसी यक टोटल वैल्यू वगैरह ना वाव और मैं देने दाना बोलूँ सप्लाई के इन्वेस्ट नंबर एक करी परचेस वाला नंबर कर दिया ना हम मैं देने दाना वाव बी आई ये दा हाँ हम मैं देने परचेसिंग एंट्री दाला अवसान නැවත අපිට පුළුවන් පර්චේසිං එන්ට්‍රි එකක් දාන්න අපි කියමුකෝ අපි ක්‍රෙඩිට් බේසිස් විදියට පර්චේසිං කරනවා නම් අපි බැංක් අකවුන්ට් එකට අපි විසෙන්නේ නැතුව නියු ගිහිල්ලා කෙලිම ඩිරෙක්ට් බිල් එකක් වෙත විසෙනවා. එතනදී අපි සප්ලයි එක මිල්ක් පවුඩර් ප්‍රොඩක්ට් ඩිස්ට්‍රිබියුටර් වෙත අපි විසිලා මෙතනම අයිටම් එක විදියට මිල්ක් පවුඩර් සිලෙක්ට් කරනවා. මෙතනදී පර්චේසිං කරනවා පැකට් 450ක් 375 රේට් එකට එක ක්‍රෙඩිට් ක්‍රෙඩිට් බිල් නම්බර් 1500 දැන්ටත් දන්නාගේ EL 1500 එක මම 1 month වලින් ගෙවන්න ඕනේ ඒතර ඔක්තෝබර් 1st එක වෙනකොට ගෙවන්න ඕනේ ටර්ම් එක 30 net 30 days credit and save and close කරනවා. මේක තමයි අපි කොහොමද supplier bill එකක් create කරන්නේ සහ කොහොමද cash purchasing එකක් කරන්නේ කියන එක. අපි නැවත තව topic එකකින් හම්බ වෙමු.